අද අපි කතා කරන්නේ TSC printer brand එකේ තියෙන TTP 225 කියන printer model එක ගැන. ඉතින් මේක ඇවිල්ලා අඟල් දෙකේ printer එකක්. හරියටම කිව්වොත් භාග්‍ය printer එකක් තමයි අද මම ඔයගලන්ට අඳුරලා දෙන්න හදන්නේ. ඉතින් ප්‍රමාණයෙන් මේක පාන් ගෙඩියක වගේ හැඩයක් තියෙන්නේ. බොහොම පොඩි පෙනුමක් තියෙන හුරු බූටි පෙනුමක්. ඉතින් මේක ඕන තැනක අරන් යන්න පුළුවන්. පෝටබල් ඩිවයිස් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එක්ස්ටර්නල් බැටරි එකක් පාවිච්චි කළොත්. ඉතින් මේ වගේ අපියරන්ස් එකක් තමයි අපිට පිටින් තියෙන්නේ. මේ තියෙන printer එකේ පිටිපස්සේ ඇවිල්ලා තියෙන ports ටික USB port එකට අමතරව serial port එකක් ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව USB host port එකට පොඩි ඉඩක් තියලා තියෙනවා. ඉතින් ඒක optional device එකක් විදිහට optional port එකක් විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඊට අමතරව මේ printer අපිට යටපැත්තෙන් බැලුවොත් අපිට printer model එකයි serial number එකයි ඒ විස්තර ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ තියෙන යට port එකෙන් තමයි අපි battery backup එකට සම්බන්ධ කරගන්නේ. ඉතින් මේ විදිහට තමයි printer ඉදිරිපස පේනවා තියෙන්නේ. අපිට මේ printer විශේෂත්වයක් තියෙනවා. මේකේ optional level තියෙනවා peel off kit එකක්. ඒ කියන්නේ peel off kit එකක් කියන්නේ label එක print වෙලා label එක ගැලවිලා තමයි එළියට එන්නේ. ඉතින් මේක අපිට desktop printers වලත් මේ module එක විදිහට high කරගන්න පුළුවන්. දැන් අපි කතා කරමු printer එකේ ඇතුලේ appearances ගැන. ඉතින් බොහොම සරල පෙනුමක් සරල විදිහට මේවා ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් හැම තියෙන්නේ peel off kit එක. මේ කොටු කැලක් වගේ තියෙන්නේ peel off sensor එක. ඒ කියන්නේ label එකයි gap එකයි අඳුන ගන්න තැන. ඉතින් උඩින්ම තියෙනවා printer head එක. ඊට අමතරව head එක open කළාම මෙන්න මේ වගේ පොඩි slide lock එකක් තියෙනවා. ඒක ආපහු වහනකොට බොහොම පරිස්සමෙන් වහන්න ඕනේ. පොඩ්ඩක් ඇතුළට තල්ලු කරලා පොඩි කට් එකකින් මෙතන lock වෙනවා. ඊට පස්සේ මෙහෙම ඇඟිලි දෙක දබර ඇඟිලි දෙකෙන් තමයි lock එක හරින වහන්න තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම උඩ පැත්තෙන් තමයි අපිට ribbon එක දාන්න ඇවිල්ලා තියෙන්නේ. ribbon එක ඇතුල් පැත්තෙන් දාලා උඩ පැත්තට ඔතන්න තියෙන්නේ. ඉතින් මේකට මම දාන්නේ 2 inch core එකේ එන ribbon එකක්. 2 inch කියන්නේ size එක අඟල් දෙක ප්‍රමාණය. ඉතින් මේ විදිහට තමයි empty core එක දාගන්න ඕනේ. මොකද ribbon එකේ print වෙලා ඉතුරු වෙන wastage එක තියෙන්නේ මේ පැත්තට. මේ විදිහට මුලින්ම empty core එක දාගන්නවා. ඊට පස්සේ අපි ribbon එක දාගමු මේ විදිහට. මම පාවිච්චි කරන්නේ pressing ribbon එකක්. මේක මේ outlook එකෙන් තියෙන්නේ ඒකයි. ඉතින් මේ ribbon එක දාන්න ඕනේ විදිහ අපි 24 Pro TE244 වගේ printers වලත් කතා කළා. ඉතින් ඒ විදිහටම තමයි මේ printer එකේ ribbon එක දාන්න තියෙන්නේ. මේකේ විශේෂත්වය තියෙන්නේ ribbon spindle එකක් එන්නේ මේ printer එකට. ගොඩක් වෙලාවට මේ පැත්තේ හතරේ diameter එක කියන්නේ අඟල් භාගයේ diameter එකක් වෙන හින්දා කොයි වෙලාවකවත් core එකක් එන්නේ නැහැ. ඉතින් මේ වගේ ribbon එක load කරලා ඊට පස්සේ මේ lock එක පොඩ්ඩක් ඇතුළට press කරලා අපි මේ print වෙලා යන wastage එක මේ විදිහට empty core එකේ label එකක් ගලවලා අරගෙන මේ විදිහට අලව ගන්න හදන්නේ. ඉතින් අද මම label එක print කරන්න යන්නේ 5025 one up එකක්. ඒ කියන්නේ single up label එකක්. මේ විදිහට රැලි නැති වෙන්න අලව ගන්න ඕනේ. රැලි හිටින් නැති වෙන්න ගානට අලෝ ගන්න. ඊට පස්සේ මේක ribbon එක අලෝගන ඉරුණාට පස්සේ මෙහෙම උඩට පොඩ්ඩක් කරකවන්න.
හරි අපි දැන් රිබන් එක දාගෙන ඉවරයි. දැන් බලමු මේකට ලේබල් රෝලර් ලෝඩ් කරන්න කොහොමද. ඉතින් මේ විදිහට අපිට ලේබල් රෝලර් ඇඩ්ජස්ට් කරන ඇඩ්ජස්ටර්ස් බාර් එක ලොක් කරන්න පුළුවන් ඔප්ෂන් එකකුත් දීලා තියෙනවා. ඉතින් අපි ඩෙස්ක්ටොප් ප්‍රින්ටර්ස් වල දැකලා තියෙනවා මේකට අපිට තියෙන්නේ ලේබල් ස්පින්ඩල් එකක් යනවා වෙනම. ඉතින් මේක එහෙම අපිට ලේබල් ස්පින්ඩල් එකක් වල නැහැ. ඒක බොහොම පහසුවෙන් මේ විදිහට ලෝඩ් කරන්න මේ print එකේ හදලා ඉවලා තියෙනවා. ඉතින් මේ වගේ equipment අඩු වෙන්න බොහොම පහසුවෙන් වැඩ ගන්න තමයි මේ print එක ඩෙවලොප් කරලා ඉවලා තින්නේ. ඊට පස්සේ අපි මේ විදිහට අපේ peel off kit එක හරහා මෙන්න මේ විදිහට ලේබල් එක ගැප් එක මෙන්න මේ විදිහට හිටින විදිහට තියලා peel off kit එක තද කරගන්නවා. ඊට පස්සේ මෙතන ලොක් එක ස්ලයිඩ් ලොක් එක පනලා මේක පහළට තල්ලු කරගන්නවා printer head එක. ඊට පස්සේ අත් දෙකෙන් මල්ලා අපි printer එක වහනවා. ඉතින් දැන් අපි ලේබල් එකයි රිබන් එකයි ලෝඩ් කරගෙන ඉවරයි printer එකට. දැන් අපි බලමු කොහොමද මේකට power දීලා ටෙස්ට් print එකක් එන විදිය. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ printer එක හදලා තියෙන්නේ ගොඩාක්ම සිස්ටම් වලින් print කරන කට්ටියට. ඒ වගේම ගොඩක් මේ printer එක ගොඩක්ම වටින්නේ labs වල ඒ කියන්නේ ටෙස්ටිං ලේබල්ස් වල වගේ තමයි මේවා වගේ වැඩ කටයුතු වලට තමයි පාවිච්චි කරන්නේ මේ printer එක. ඉතින් මේ කියන්නේ printer එකට එන power adapter එක. මේ power adapter එකම තමයි 24 Pro වගේ TSC series කියන desktop printers වලටත් එන්නේ. ඉතින් මේකට එන්නේ 24 volt 2.5 ampere power adapter එකක්. ඉතින් TSC printer series එකේ එන ගොඩක් printers වලට ඒගොල්ලෝ commonly හදන power adapter එකක් තමයි මේ power adapter එක. මේ විදිහට අපි power cable එක plug කරගන්නවා. පස්සේ මේක මේ විදිහට මේකේ power socket එකට power cable එක plug කරගන්නවා. රියට පද වෙන්නම මේක plug කරගන්න. ඊට පස්සේ මම plug කරගන්න USB cable එක. මේ USB cable, power cable ඔක්කොම TSC printer TSC printer brand එකේ මම printer එක වෙන්නේ එකම පාටින් එකම විදිහට ඒවා සමහර printers කිහිපයකට අමනක් වෙනස් වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේ desktop printer brand එකේ එන ගොඩක් printers වලට එන්නේ මේ එකම power adapter එකත් එකම USB cable එකත් එකම හැඩේ තමයි මේ ඔක්කොම ඒවල තියෙන්නේ. ඊට පස්සේ දැන් අපි USB cable එක plug කරගෙන ඉවරයි. අපි දැන් මේක power adapter එකට power දීලා USB එක computer එකට plug කරලා drivers install කරන විදිය බලමු. මතක තියාගන්න ෂෝට් නැති හොඳ ටයිට් power supply unit එකකට මේක plug කරගන්න. මොකද ගොඩක් වෙලාවට මේවා ෂෝට් සර්කිට්ස් තිබ්බොත් power adapter එක damage වෙන්න පුළුවන්. ඒ වගේම
printer එකේ motherboard එකටත් මේක බලපානවා. මොකද power supply unit module එක විදිහට ඔක්කොම motherboard එකේ එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා ඒක ගැන සැලකිලිමත් වෙන්න පුළුවන් නම් direct wall plug එකකින්ම දෙන්න multi plug නැතුව. ඒක වඩාත් හොඳයි. ඉතින් අපි USB plug කරගත්ත අපේ computer එකට. ඊට පස්සේ දැන් power adapter එකත් power ඇවිල්ලා තියෙන්නේ. කොළ පාට light එක පත්වලා තියෙනවා ඔයගොල්ලෝ දකින්න ඇති. ඊට පස්සේ මේකේ මම power switch එක තමයි තියෙන්නේ. power socket එක ගාවම power on කරගන්නවා. power on වුණාම මෙතන තියෙනවා මේ විදිහට රතු පාට බල්බ් එකක් blink කරලා කොළ පාට වුණා නම් printer එකේ power ඇවිල්ලා තියෙන්නේ. ඉතින් pause එකටයි feed එකටයි දෙකටම එකම බටන් එකක් වෙලා තියෙන්නේ. හරි ලේබල් එකක් මේ විදිහට ගැලවිලා එළියට ආවයි කියන්නේ හරියට අපි ලේබල් රිබන් ලෝඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ අපි හරියට ඒ බන් එකයි ලේබල් එකයි හරියට ලෝඩ් කරලා තියෙන හින්දා තමයි මේ විදිහට ලේබල් එක ගැලවිලා එන්නේ. ඊට පස්සේ බලමු අපි දැන් drivers install කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකට මම කරන්න යන්නේ මගේ තියෙන Windows 10 computer එකක්. මේක Windows 10 11 කයින් 7 වලටත් මේ option එක තිබ්බා. මොකද දැන් 7 වල update මාත්‍රලා හින්දා මේක වැඩ කරයිද කියලා කියන්න අමාරුයි. ඉතින් මේ විදිහට my computer manage right click කරලා device manage කියලා device manager කියන එකට ආවම මෙතන මේ device manager උඩ click කළාම මෙතනින් අපි යන්න ඕනේ printer queue එක කියලා තියෙනවා මෙතන print queue කියලා එකක්. මේ Windows update එක enable වෙලා තිබ්බොත් ගොඩක් වෙලාවට මෙතන automatically ගන්නවා. එතන තිබුණ නැත්නම් මෙතන තියෙනවා software devices කියලා. එතන අපි printer එකේ පෙන්නන printer model එක TTP 225 කියලා. අපි මෙතනින් search automatically drivers කියලා දුන්නාම මෙයා සමහරවිට automatically ගන්නවා. එහෙම නැත්නම් අපිට මේ Windows update එකෙන් මේක search කරලා download කරගන්න වෙනවා. මේ විදිහට Windows update එක දුන්නාම ටිකක් වෙලා check කරගත්ත පස්සේ view optional updates කියලා මෙතන පෙන්නනවා. මෙතන අපේ drive දැන් TSC printer එකේ drive update එක මෙතන පෙන්නනවා. මෙන්න මේ විදිහට tick එක දාලා download and install දුන්නාම මෙයා automatically මේ drive එක download කරලා pin drive එක automatically මේ install වෙනවා. ඉතින් මේක printer එකට විතරක් නෙමෙයි මේ විදිහට ඔයාගේ computer එකේ තියෙන ගොඩක් devices වලට drivers හොයාගන්න පහසු ක්‍රමයක්. අපි install කරන්න දඟලන්න ඕනේ නැහැ. යාම automatically මේ install කරගන්නවා අවශ්‍ය විදිහට. printer drive එක නම් successfully install වෙලා තියෙන්නේ. දැන් අපිට බලන්න පුළුවන් අපේ control panel එකට ඇවිල්ලා control panel එකේ device and printers කියන තැනට ගියාම අපිට බලා ගන්න පුළුවන් මේ printer එක install වෙලා තියෙන්නේ කොහොමද කියලා. ඉතින් මම device and printers එකට ගියාම අපේ printer drive එක install වෙලා තියෙනවා. ඉතින් මම printer මගේ default printer එක විදිහට මම පාවිච්චි කරන්නේ. මම මේක right click කරලා set as default printer දුන්නාම මේ විදිහට message එකක් ආවට පස්සේ මම ඒක okay කරනවා. ඊට පස්සේ මම printer properties කියන එකට යනවා. මේ විදිහට right click කරලා ඉතින් මේ දේවල් ටික අතරින් පතර බලන්න නැතුව පිළිවෙලට බලන්න. මොකද මේ printer settings ටික මම කලින් වීඩියෝ එකකුත් කරලා තිබ්බා. printer මේ barcode printers වල basic settings ගැන. ඉතින් මේ tools කියන තැනට ඇවිල්ලා drive option එකට ඇවිල්ලා regional option එකෙන් මේකේ language එක english දාගෙන units කියන එක millimeters වලට මාරු කරගන්න. මොකද මේක මේ settings ටික මම පොදු එකක් නෑර මොකක් කරලා තියෙනවා. මේ වීඩියෝ එක දකුණු පැත්තේ දාලා තියෙනවා. link එකෙන් ගිහලා බලන්න. දැන් මම මෙතන reference කියන එකට ඇවිල්ලා මෙතන මම profile එක create කරගන්නවා new කියන තැනට. මේක මම දැන්ට barcode කියන නමින් දා ගන්නවා. පස්සේ මම පාවිච්චි කරන label එකේ preview එක මෙතන දකුණු පැත්තේ බලා ගන්න පුළුවන්. මම දැන් පාවිච්චි කරන්නේ 2x1 single up එකක්. ඉතින් මෙතන 59 35 කියලා දාලා දෙපැත්තේ 1.5 1.5 විදියට
මේ විදිහට මම මාජින්ස් හදා ගන්නවා. ඊට පස්සේ මම graphics කියන ටැබ් එකට ඇවිල්ලා මේක none කියලා හදා ගන්නවා. හොඳ ඩාර්ක් එකට වදින්න ඕන හින්දා. ඉතින් ලේබල් එක රිබන් එක පාවිච්චි කරන හින්දා thermal transfer කියලා දා ගන්නවා. ඊට පස්සේ මෙතන මගේ ඩාර්ක්නස් එක තමයි මම මෙතනින් හදන්නේ. ඉතින් මේක ඩිෆෝල්ට් තියෙනවා. ඉතින් මේ ටික හැදුවට පස්සේ මට අවශ්‍යම දේ තමයි ඉන්ට්‍රේ print වුණාට පස්සේ ලේබල් එක ගැලවිලා එළියට එන්න ඕනේ. ඒ කියන්නේ peel off kit එක on වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේ post print action කියන එක අපි peel off කියලා select කරලා මේක apply කරලා okay කරගන්නවා. ඊට පස්සේ මම මගේ settings වලට අපි okay කරලා ඇවිල්ලා මෙතනින් මම print test page එකක් දාලා බලනවා. දැන් බලමු කොහොමද test page එකේ එන්නේ කියලා. ඉතින් මේ විදිහට test page එක දුන්නාම test කියන එක ගානට එන්නේ කොහොමද කියලා ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන්. මම මෙතන මේ print test page කියන බටන් එක ක්ලික් කළාම බාන ලේබල් එකක් එළියට අවිල්ලා තියෙනවා test කියන එක ගානට කැපෙන්නේ නැතුව. ඉතින් අපි enter key එක 3-4 පාරක් ගැහුවොත් ඒ අපි ප්‍රෙස් කරපු වර්ගාන්ට අනුව මේකේ ලේබල් එක උඩ එක ඇලෙන්නේ නැති වෙන්න peel off unit එක on වෙලා තියෙන හින්දා එකින් එක එළියට එනවා. ඉතින් බොහොම මේක පහසුවෙන් කරගන්න පුළුවන් මේ printer එක ඇසුරු වීම. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බ වෙමු.